2020 සහ 2021 කියන්නේ අපි ගොඩක්ම ගේ ඇතුලේ ගත කරපු කාලයක්. ඉතින් මෙන්න මේ ගේ ඇතුලේ ගත කරපු කාලයත් එක්ක අපේ මොබයිල් ෆෝන්ස් එහෙමත් නැත්නම් ටැබ්ලට්ස් ලැප්ටොප් PC මේ වගේ ගොඩක් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් අපිට ගොඩක් ලං වුණා. ඒ වගේම අපි ඒවත් එක්ක ගොඩක් වැඩ කරන්න හුරු වුණා. ඉතින් මේ දේත් එක්ක 2021 මැද හරියක් වෙනකොට ඔයාලගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන ඇප්ස් මොනවද? එහෙමත් නැත්නම් ඔයාලගේ එදිනෙදා ජීවිතයේ පහසුවෙන් ගෙවා ගන්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම යූස් කරන්න ඕන ඇප්ස් මොනවද කියන එක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් වැඩි කතා බහ ඕනේ නැහැ. පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කළා ඊට හැපෙතෙන් තියෙන notification bell icon එක click කරලා all දාලා තියාගත්තොත් මම මේ වගේ දාන videos ඉක්මනටම ඔයාලා ගාවටම ගෙන ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අද අපි කතා කරමු 2021 සහ ඉදිරි අවුරුදු වලදී ඔයාලගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන apps මොනවද සහ ඒ apps මොන වගේද කියන එක ගැන. ප්‍රධාන වශයෙන්ම ඉගෙන ගන්න එකේ ඉඳන්ම ඔෆිස් වැඩ වෙනකම් මේ වෙනකොට යූස් වෙන ඇප් එකක් තමයි Zoom ඇප් එක කියන්නේ. ඒ හින්දා 2021 අවුරුද්දේ මේ වෙනකොට ඔයාලගේ ෆෝන් එකේ තියෙන්න ඕන අනිවාර්ය ඇප් එකක් තමයි Zoom ඇප් එක. ඒ වගේම මේකට ආදේශයක් විදිහට යූස් කරන්න පුළුවන් Google Meet කියන ඇප් එක. මොකද Zoom ඇප් එකේ ඔයාලා දන්නවා මේ වෙනකොට ගොඩක් limitations තියෙනවා. ඒ කියන්නේ මේක paid ඇප් එකක්. හැබැයි මේකේ free version එකේදී අපිට විනාඩි 40ක් දක්වා call එකක් එහෙමත් නැත්නම් මීටින් එකක් ඕගනයිස් කරගන්න හැකියාව තියෙනවා. ඒ විනාඩි 40 ඉවර වුණාට පස්සේ මේ මීටින් එක ඔටෝමැටිකලි කට් වෙනවා. ඊට පස්සේ අපි ආයෙ අලුතෙන් මීටින් එක ක්‍රියේට් කරලා තමයි ඒ මීටින් එක දිගට කරගෙන යන්න වෙන්නේ. හැබැයි මෙන්න මේ ප්‍රශ්නේ මගහරවා ගන්න Google ආයතනයෙන් අපිට Google Meet කියන සොලියුෂන් එක හඳුන්වලා දුන්නා. ඒ හින්දා ගොඩක් කට්ටිය මේ වෙනකොට ඔෆිස් වල වැඩ ඉගෙන ගන්න වැඩ කටයුතු වගේ ගොඩක් දේවල් මේ Google Meet හරහා සිදු කරනවා. ඉතින් අපිට මේ Google ආයතනය ගොඩක් විශ්වාස කරන්න පුළුවන් ආයතනයක්. ඒ හින්දා මේගොල්ලෝ අපේ data හොරගම් කරයි එහෙමත් නැත්නම් අපි මේ ගන්න call record කරයි කියලා කිසිම බයක් ඇති කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ වෙනකොට ලෝකේ තියෙන විශ්වාසය අතින් ඉතාමත් ඉහළින් ඉන්න කම්පැනියක් තමයි මේ Google ආයතනය කියන්නේ. ඉතින් Google ගැන මම කලින් වීඩියෝස් ගොඩකදී කතා කරලා තියෙනවා. ඒ වීඩියෝස් වල බැලුවොත් එහෙම ඔයාලට මේ Google ආයතනය ගැන හොඳ අයිඩියා එකක් ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා Zoom app එකම නම් යූස් කරන්න ඕනේ. ඔයාලට පුළුවන් අවුරුද්දකට $149ක් වගේ මුදලක් ගෙවලා මේ Zoom app එක මිලදී ගන්න. ඉතින් ඊළඟ දේ තමයි entertainment කියන්නේ. ඉතින් ඔයාලා ගොඩක් සින්දු අහන්න පුරුදු වෙච්ච කෙනෙක් නම් ඔයාලට ගොඩක්ම ලේසියෙන් සින්දුවක් අහන්න පුළුවන් platform එකක් තමයි YouTube කියන්නේ. හැබැයි මෙන්න මේ YouTube app එකේ තියෙන disadvantage එක තමයි ඔයාලට මේ සින්දු අහන අතරමාගෙදී මේ display එක off කරලා සාක්කුවේ දාගන්න බෑ. හැබැයි අපිට මේකට පොඩි solution එකක් තියෙනවා. ඒ solution එක තමයි Spotify එහෙමත් නැත්නම් SoundCloud කියන්නේ. ඉතින් ඔයාලා සින්දු අහන්න ගොඩක් කැමති කෙනෙක් නම් ඉතින් මෙන්න මේ වගේ entertainment පැත්තට ගොඩක් බර කෙනෙක් නම් ඔයාලා ගාව අනිවාර්යයෙන්ම තියෙන්න ඕන app එකක් තමයි Spotify එහෙම නැත්නම් SoundCloud කියන app එක. ඉතින් මේ Spotify ගැන නම් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ ඔයාලට බැලුවේ නැත්නම් බලන්න පුළුවන්. ඒ වගේම මේ SoundCloud ගැන මම ඉදිරියේදී ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙන් ඒ හින්දා අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගත්තොත් මම මේ ගේන වීඩියෝ එක ඉක්මනටම ඔයාලා ගාවට notification එක විදිහට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ හින්දා ඔයාලා සින්දු අහන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ Spotify එහෙම නැත්නම් SoundCloud කියන apps දෙකෙන් එකක් ඔයාලගේ ෆෝන් එකට download කරගෙන account එකක් හදාගත්තොත් එහෙම මේක හරහා ඕනම සින්දුවක් ඔයාලට ඕනම කාලයක් අහන්න හැකියාව තියෙනවා සම්පූර්ණයෙන්ම නොමිලේ. ඒත් එක්කම ඔයාලා ඔෆිස් වල වැඩ ගොඩක් ගෙදර ඉඳන් කරන කෙනෙක් නම් එහෙමත් නැත්නම් ඔයාලගේ ටීම් එකත් එක්ක ඔයාලගේ ඔෆිස් වල වැඩ කරන කෙනෙක් නම් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන ඇප්ලිකේෂන් එකක් තමයි මේ Google Sheet, ඒ වගේම Google Doc, ඒ වගේම Google Slide කියන්නේ. ඔයාලා දන්නවා Microsoft ළඟ නම් Microsoft Office package එක තියෙනවා. Microsoft Office package එකේ Microsoft Word, Excel සහ PowerPoint කියලා අපිට applications කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේවට related වෙන විදිහට තමයි Google ආයතනය මෙන්න මේ Google Docs, Sheet සහ Slide කියන apps තුන අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මේක ඔයාලගේ phone එකෙන් access කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ Google Drive එක හරහා ඔයාලගේ PC එකකින් පවා access කරන්න පුළුවන්. මොකද PC එකෙන් හදන document එකක් ඔයාලට phone එකකින් edit කරන්න, ඒ වගේම එකම වෙලාවක කීප දෙනෙක්ට එකතු වෙලා මේ sheet එක නිර්මාණය කරන්න, slide එක නිර්මාණය කරන්න, doc එකක් හදන්න, මේ වගේ ගොඩක්ම දේවල්, ඒ වගේම ගොඩක්ම features මේ Google Docs, Sheet සහ Slide වල දීලා තියෙනවා. ඉතින් 2021 අවුරුද්දේ ඔයාලා office වල වැඩ කරන කෙනෙක් නම්, campus එකේ වැඩ කරන කෙනෙක් නම්, එහෙමත් නැත්නම් lecturer කෙනෙක් නම්, එහෙමත් නැත්නම් සරලවම කිව්වොත් student කෙනෙක් නම් ඔයාලට මේ Google Sheets, Google Docs, ඒ වගේම Google Slide කියන apps තුන ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ apps තුනත් ඔයාලා download කරගන්න අමතක කරන්න එපා. ඔයාලගේ phone එකට ඔයාලට මොනම වෙලාවක හරි මේ apps තුන අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය වෙන වෙලාවක් එනවා.
ඊළඟ දේ තමයි payment method එහෙමත් නැත්නම් banking කියන දේ. ඉතින් ඔයාලා දන්නවා මේ pandemic situation එකත් එක්ක මම හැම වීඩියෝ එකකදීම කියනවා වගේ online banking මේ වෙනකොට ගොඩක් උඩට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම online payment ගොඩක් උඩට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට bill එකක් ගෙවා ගන්න එහෙමත් නැත්නම් අපේ bank account එකේ balance එක බලා ගන්න statement එකක් ගන්න අපිට අනිවාර්යයෙන්ම බැංකුවට යන්න වෙනවා. එහෙමත් නැත්නම් ATM එකකට යන්න වෙනවා. ඉතින් මෙන්න මේ දේ ගෙදරින් ඉඳන් කරන්න පුළුවන් වෙන විදිහට මේ වෙනකොට බැංකු විසින් හඳුන්වලා දීලා තියෙනවා ඒ බැංකුවට අදාළ වෙන ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක්. ඉතින් මෙතනදී උදාහරණයක් විදිහට කමර්ෂල් බැංක් එකක් ගත්තොත් එහෙනම් මේගොල්ලන්ගේ තියෙනවා කොම්බැංක් ඩිජිටල් කියන ඇප් එක. ඉතින් මේ ඇප් එක දාගත්තොත් එහෙම ඔයාලට පුළුවන් ඔයාලගේ account එකේ balance එක, statement එක, ඒ වගේම ඔන්ලයින් bill එකක් pay කරන්න, කාට හරි මුදල් යවන්න, කාගෙන් හරි යන මුදල් ලබා ගන්න. මේ වගේ ගොඩක් ෆීචර්ස් මේ ඇප් එක ඇතුලේ දීලා තියෙනවා. ඒ හින්දා 2021 මේ වෙනකොට ඔයාලගේ ෆෝන් එකේ තියෙන්න ඕන අත්‍යවශ්‍යම ඇප් එකක් තමයි ඔයාලගේ accounts තියෙන බැංක් වලට අදාළ වෙන ඒ බැංක් එකේ online platform එක. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ ඔයාලගේ බැංක් එකට අදාළ වෙන online platform app එක මේ ඔයාලගේ mobile phone එකට download කරගන්න අමතක කරන්න එපා. හැබැයි ඔයාලා තවමත් මේ mobile banking වලට register වෙලා නැත්නම් එහෙම නැත්නම් online banking වලට register වෙලා නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ බැංක් එකට කතා කරලා මේ අදාළ ෆීචර් එක ලබා ගන්න. එහෙම වුණාට පස්සේ ඒගොල්ලෝ ඔයාලට කෝඩ් එකක් දෙයි, එහෙම නැත්නම් ලින්ක් එකක් දෙයි. ඒ ලින්ක් එකකින් ගිහිල්ලා මොකක් හරි ෆෝම් එකක් පුරවලා හරි නැත්නම් account එකක් හදාගෙන හරි ඔයාලට මේ online banking එහෙමත් නැත්නම් digital banking කියන දේ experience කරන්න හැකියාව තියෙනවා. ඒ හින්දා තාමත් මේ දේ ඔයාලා enable කරගෙන නැත්නම් එහෙමත් නැත්නම් ඔයාලගේ account එකට මේ online banking කියන facility එක අරගෙන නැත්නම් අනිවාර්යයෙන්ම මේ දේ ගන්න. මේ දේ ගත්තොත් එහෙම ඔයාලගේ වැඩ ගොඩක් ගෙදරින් ඉඳන් කරගන්න හැකියාව තියෙනවා. ඒ හින්දා 2021 ඔයාලගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම තියෙන ඕන ඇප් එකක් තමයි ඔයාලගේ බැංකුවට අදාළ වෙන මේ online banking facility එක. ඊළඟ දේ තමයි transportation කියන්නේ. ඔයාලා දන්නවා මේ වෙනකොට අපිට transport වලට bike එකක් use කරන්න පුළුවන්, three wheel එකක් use කරන්න පුළුවන්, van එකක් use කරන්න පුළුවන්, car එකක් use කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් ප්‍රවාහන මාධ්‍යයන් තියෙනවා. හැබැයි අපිට හදිස්සිය මොකක් හරි ගමනක් යන්න උවමනා වුණාට පස්සේ අපිට 3 wheel එකක් ගෙන්න ගන්න එක ටිකක් අමාරු වැඩක් මේ කාලේ. van එකක් ගෙන්න ගන්න එක ටිකක් අමාරු වැඩක්. ඉතින් මෙන්න මේ වැඩ ඔක්කොම ඉතාමත් පහසු කරලා අපිට ලබා දීලා තියෙන facility එකක් තමයි මේ Pick.me සහ Uber කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ Pick.me app එක හරි Uber app එක හරි ඔයාලගේ ෆෝන් එකට download කරගෙන මේක හරහා 3 wheel එකේ ඉඳන් van එකක් දක්වා ඕනම වාහනයක් ඔයාලගේ ගෙදරට ගෙන්නගෙන ඔයාලට අවශ්‍ය ගමන යන්න, ඒ වගේම ආයෙ නැවත එන්න. ඒ හින්දා 2021 අවුරුද්දේ මේ වෙනකොට ඔයාලගේ ෆෝන් එකේ තියෙන්න ඕන අත්‍යවශ්‍යම ඇප් දෙකක් විදිහට මෙන්න මේ Pick.me සහ Uber කියන ඇප් දෙක මම දකිනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලගේ ට්‍රාන්ස්පෝර්ට් වලට ගොඩක් ලොකු සපෝට් එකක් ගන්න පුළුවන් වෙන ඇප් දෙකක් තමයි මේ Pick.me සහ Uber කියන්නේ. ඒ වගේම ඔයාලා ගොඩක් රෙස්ටෝරන්ට් වලින් කන කට්ටිය නම් එහෙම නැත්නම් රෙස්ටෝරන්ට් වලින් කෑම ගෙන්න ගන්න කට්ටිය නම් ඔයාලට මේ දෙක හරහා Pick.me Foods හරහා ඔයාලට අවශ්‍ය කෑම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම Uber Eats හරහා ඔයාලට අවශ්‍ය කෑම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් Uber Eats සහ Pick.me Food ගැන මම වීඩියෝ එකක් කම්පැරිසන් එකක් කරලා දාලා තියෙනවා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට දැන් මේ පේන කාඩ් එකෙන් ඒ වීඩියෝ එකක් බලන්න හැකියාව තියෙනවා. ඉතින් එතනදී ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ දෙකෙන් මොකක්ද හොඳම ඇප් එක කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි මට ඔයාලට කියන්න උවමනා වෙලා තියෙන්නේ. ඉතින් මීට අමතරව පොඩි බෝනස් ටිප් එකක් මම ඔයාලට දෙන්නම්. ඒ තමයි ඔයාලගේ ෆොටෝස් එහෙමත් නැත්නම් ෆයිල්ස් ස්ටෝර් කරලා තියාගන්න ඔයාලගේ ෆෝන් එකේ ඉඩ සමහර වෙලාවට මදි ඇති. ඉතින් ඒ හින්දා අපි මේ වෙනකොට යූස් කරන ගොඩක්ම හොඳ ෆැසිලිටි එකක් තමයි මේ cloud storage facility එක. ඉතින් ඔයාලා තාමත් මෙන්න මේ Google Drive වගේ ෆැසිලිටි එකක් යූස් කරන්නේ නැත්නම් ඔයාලට ඊමේල් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් Play Store එකෙන් එහෙම නැත්නම් App Store එකෙන් මේ Google Drive කියන app එක download කරගෙන ඒකේ තියෙන 15GB use කරන්න ඔයාලගේ photos, videos, ඒ වගේම documents backup කරලා තියාගන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් Mega කියන cloud storage facility එකත් එහෙම නැත්නම් app එකක් use කරන්න මෙන්න මේ ඔයාලගේ files, photos, ඒ වගේම videos, documents වගේ දේවල් cloud එකක upload කරලා තියාගන්න. ඉතින් මම හිතනවා මේකෙන් ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා 2021 ඔයාලගේ lifestyle එක ගත කරන්න. එහෙම නැත්නම් ඔයාගේ ජීවිකාව ගත කරන්න ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ තියෙන ඕන ප්‍රධානම apps මොනවද කියන එක ගැන පොඩි idea එකක් ගන්න. ඉතින් මම මේ කියපු apps අනිවාර්යයෙන්ම ඔයාලගේ ෆෝන් එකට download කරගන්න. මොනවාම හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පහලින් comment කරන්න. මම මේ හැම ප්‍රශ්නයකට ගැටලුවකටම අනිවාර්යයෙන්ම උත්තර දෙනවා. ඉතින් ඒ හින්දා මතක් කරලා මේ apps download කරලා තියාගන්න. මේ apps ඕනම වෙලාවක ඔයාලට උදව්වක් වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම අත්‍යවශ්‍ය වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම download කරගන්න. ඒ වගේම
චැනල්ලට අලුත් කෙනෙක් නම් අපේ වීඩියෝ එකක් බලන්න පළවෙනි පාරන්න අනිවාර්යයෙන්ම පහළ තියෙන red color subscribe button එක click කරන්න. click කරලා ඊට හැපැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු කමෙන්ට් කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ තාක්ෂණික ලෝකේ අලුත් විස්තර ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.